වෙල්කම් ටු මයි ෆ්‍රෙන්ඩ්ස්. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගෙදරක DB බෝඩ් එක හෙවත් බෙදා හැරීමේ පුවරුව නිසියාකාරව හා බොහොම සුරක්ෂිත ලෙස වයර් හමුනගන්නේ කෙසේද කියලා. මගේ මේ channel එකේම home wiring කියන අලුත්ම playlist එකකින් නිවාස wiring පිළිබඳව සියලුම දේවල් ඔයගොල්ලන්ට ගේනවා. ඒක නිසා මතක ඇතිව අපිව subscribe කරන්න, එහා පැත්තේ bell icon එකත් click කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. මේ අවුරුද්දේ කෝස් පටන් ගත්ත ළමයි ඇති නිවාස වලින් පිළිබඳව. ඒක නිසා ළමයිට ගොඩාක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. දන්න සිංහලෙන් මේක කරන්න කොහොමද කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒක නිසා වීඩියෝ එක skip කරන්න නැතුව දිගටම බලන්න. මේ තියෙන්නේ ගෙදරකම ප්‍රධානම වන ස්විච් එක. ඒ කියන්නේ මේන් ස්විච් එක. ඔයාලට පේනවා මෙතන මේ අංක 1කින් පෙන්වන්නේ මෙන්න මෙතන. අංක 3ෙන් පෙන්වන්නේ මේ පැත්ත. අංක 2කින් පෙන්වන්නේ මේ පැත්ත. අංක 4ෙන් පෙන්වන්නේ මේ පැත්ත. මේකේ දෙපැත්ත මාරුණා කියලා කිසි ගැටලුවක් නැහැ. අපි පාරෙන් ලයිව් වයර් එක සම්බන්ධ කරන්නේ මෙන්න මේ පැත්තට. නියුට්‍රල් වයර් සම්බන්ධ කරන්නේ මෙන්න මේ පැත්තට. ඒක යටින් දුන්නට ප්‍රශ්නකුත් නැහැ, උඩින් දුන්නට ප්‍රශ්නකුත් නැහැ. කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. ඊළඟට තියෙනවා දෙවුනුව විදුලිය සම්බන්ධ කරන පරිපථය. මේකට කියන්නේ ට්‍රිප් ස්විච් එක. මේකෙන් තමයි කාට හරි විදුලි සැල වැදුනොත් ඒ වගේම අකුණු ගහන වෙලාවට ඕෆ් වෙන්නේ මේකෙන්. මේ බටන් එක ප්‍රෙස් වෙනවා විදුලි කොටනකොට ඒක ඔටෝමැටිකලි මෙහෙම ඕෆ් වෙනවා. මේ යටින් ගන්න වයර් දෙක මේ උඩට සම්බන්ධ වෙනවා. ලයිව් එක මේ පැත්තේ අංක 1 කියන එකට සම්බන්ධ වෙන්න ඕනේ. නියුට්‍රල් එක මේ පැත්තේ අංක 2 කියන එකට සම්බන්ධ වෙනවා. මේ අවුට් එක මේ පැත්තෙන් ඉන් කරන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනුව මෙතනින් දුන්න, තුන්වෙනුව මෙතනින් අවුට් කරා. ඊළඟට තියෙන ඉන්ඩිකේටර් ලයිට් එක. විදුලිය තියෙනවද නැද්ද කියලා අඳුරගන්නේ මෙන්න මේ ලයිට් එකෙන් තමයි. මේ බල්බය පත් වෙලා තියෙනවා නම් විතරක විදුලිය. ඊළඟට තියෙන මං ගාව බ්‍රේකර් පහක් තියෙනවා. 6න් 3කුයි 16කුයි 10 බ්‍රේකරුකුයි තියෙනවා. බ්‍රේකර් එක ඉන් අවුට් එහෙම කිසි දෙයක් නැහැ. අපිට උඩින් ඉන් කරන්නත් පුළුවන්, යටින් අවුට් කරන්නත් පුළුවන්, යටින් ඉන් කරන්නත් පුළුවන්, උඩින් අවුට් කරන්නත් පුළුවන්. ඒ කිසි ගැටලුවක් නැහැ. DB බෝඩ් එකේ ප්‍රධානම කොටස් ටික අමුණ ගන්න මේ වගේ මේන් වයර් පාවිච්චි කරන්න. මිලිමීටර් 16 වගේ මේන් වයර් තාම මල් ළඟ තියෙන්නේ. මල් ළඟ බස් බාර් ගන්න නැති නිසා මම මෙහෙම ලූප් කරලා හදාගත්තා. යටින් බ්‍රේකර් ටික ලූප් කරන්න බස් බාර් කියලා එකක් කියන එක මල් ළඟ දැන් නැහැ. ඊට පස්සේ තියෙනවා මෙහෙම මේ අහු කරගන්න කැලි දෙකක් මේකට දාලා මෙහෙම අහු වෙන්න තියෙන එක. ඒක මෙහෙම දාලා අපි ටෙස්ටරෙන් පාත් කරපුවාම ඒක පිට් වෙනවා. මෙහෙම තමයි පිට් වෙන්නේ. නිකන් පිට් කරන්න තියෙන්නේ. හරි, මුලින්ම අපි මේන් ස්විච් එක මේකට හයි කරගත්තා. ඊට පස්සේ ට්‍රිප් ස්විච් එක හයි කරගන්නවා. ඊට පස්සේ ඉන්ඩිකේටර් ලයිට් එක හයි කරගන්නවා. ඊට පස්සේ බ්‍රේකර් කෑට් එක හයි කරගන්නවා මෙහෙම. DB බෝඩ් එකේ අපිට උඩින් ඉන් කරන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. මෙහෙම ඉන් කරන සමහරක් කට්ටිය කිසි ගැටලුවක් නැහැම ඉන් කරා කියලා මේ ලයිව් එක මේ පැත්තේ ලයිව් එකට ඉන් කරනවා. නියුට්‍රල් එක මේ පැත්තේ නියුට්‍රල් එකට ඉන් කරනවා. ඊට පස්සේ ආය යටින් අවුට් කරගන්න තියෙන මේක එහෙමත් ගැටලුවක් නෑ. අපි ඒක හරි විදිහට පුරුදු වෙමු. හරි ආකාරව කරන්නේ කොහොමද? මම හදාගත්තා මෙහෙම වයර් කෑලි දෙකක් මේක සම්බන්ධ කරගන්න. මම නම් රෙකමන්ඩ් කරන්නේ මේ පැත්තෙන් අවුට් කරන එක යටින් අර උඩට ඉන් කරන එකයි. මෙහෙම දාන එක මම රෙකමන්ඩ් කරන්නේ නෑ. මේක තමයි හරි ක්‍රමය. අපි හරි ක්‍රමයේ ඉගෙන ගමු. මම මේක සම්බන්ධ කරගන්නම්. නියුට්‍රල් වයර් එක නියුට්‍රල් පැත්තෙන් මේ පැත්තේ නියුට්‍රල් එකට සම්බන්ධ කරගන්නවා. හරි, මේ පැත්තේ නියුට්‍රල් එක අවුට් වෙන නියුට්‍රල් එක ට්‍රිප් එකේ උඩට ඉන් කරනවා. මේ පැත්තේ නියුට්‍රල් එකට මේ විදිහට. ඊට ලයිව් වයර් එකත් එහෙමයි. ලයිව් වයර් එකත් මේ පැත්තේ අවුට් එක ට්‍රිප් එකේ උඩ ඉන් එකට ඉන් කරගන්න. මේක හොඳින් තද කරගන්නවා. ලූස් කනෙක්ෂන් තියන්න එපා. හරි, මම ඒක අමුණ ගත්තා. ඔයාලට පැහැදිලි ඇති. අවුට් එක උඩට ඉන් කරලා තියෙන්නේ. ලයිව් වයර් එක මේ පැත්තේ ලයිව් එකට ඉන් කරා. මේ පැත්තේ අවුට් වෙන නියුට්‍රල් වයර් එක මේ නියුට්‍රල් ඉන් කරා. ඊට පස්සේ අපි ට්‍රිප් ස්විච් එකෙන් අවුට් වෙන නියුට්‍රල් ලයින් එක මෙන්න මෙතනින් මෙන්න මේ කනෙක්ටඩ් බාර් එකට සම්බන්ධ කරගන්න ඕනේ. මේ නියුට්‍රල් එක මෙතන සම්බන්ධ කරගන්න ඕනේ. මේ පැත්ත ඉතුරු කරගන්න ඕන
earth wire ටික සම්බන්ධ කරන්න. මොකද trip එකට ලං වෙන තරමට තමයි පොඩි දෙයකට trip වෙන්නේ. current එක වැදුනොත් හරි ඉදිරි කොට නෙලාවට පොඩි දෙයකට trip වෙන්නේ. මෙන්න මේ trip switch එක earth එකට ලං වෙලා තියෙන තරමට තමයි ගොඩාක් දුරට trip වෙන්නේ. අපි මේක සම්බන්ධ කරගමු. අපි trip switch එකෙන් out වෙන live wire එක සම්බන්ධ කරගමු මෙන්න මේ විදිහට. මේක මෙතනින් සම්බන්ධ කරගෙන මේ breaker වල සම්බන්ධ කරගද්දි මේ මැද හරියට වෙන වගේ සම්බන්ධ කරගන්න තරමට තමයි කරන්ට් එක බෙදා හැරීම ගොඩාක් සාර්ථක වෙන්නේ. මෙතනින් ගන්න එක මෙතනින් මැද හරියට සම්බන්ධ කරන්න. මෙන්න මේ විදිහට අපි සම්බන්ධ කරගමු නේ. දැන් බස් බාර් එක වෙනුවට මෙන්න මෙහෙම වයර් කෑලි ටික ලූප් කරලා හදාගත්තා. බස් බාර් එකක් දැන් මං ගාව මේ වෙලාවේ නැහැ. අපි ඒක අමුණ ගමු. මෙන්න මේ බ්‍රේකර් සෙට් එකට අමුණ ගන්න ඕනේ ඒක. ඉන්ඩිකේටර් දෙකට නැතුව බ්‍රේකර් සෙට් එක මෙන්න මෙහෙම අමුණ ගන්න. අර බලමු කොහොමද ඉන්ඩිකේටර් ලයිට් එකට සප්ලයි දෙන්නේ කියලා. ඉන්ඩිකේටර් ලයිට් එකට සප්ලයි දෙන්න භාවිතා කරන්න ඕනේ මේ පැත්තේ පාරෙන් යන ලයින් එක ඉන් වෙන පැත්ත. පාරෙන් යන ලයින් එක ඉන් ගන්න මෙතනට අපි ඒක නිසා ඉන්ඩිකේටර් ලයිට් එක ඉන් කරන්න බෑ. මොකද අපි මේක හයි කරන්නේ ගෙදර කරන්ට් එක තියනවද නැද්ද කියලා බලා ගන්න. ඒක නිසා අපි පාරෙන් යන ලයින් එකටම ඉන්ඩිකේටර් ලයිට් එක සම්බන්ධ කරමු. මේකේ පැත්තක් නැහැ දෙපැත්තෙම එකයි කැමති විදිහට ගන්න. මේකේ පැත්තක් නැහැ ඒක කොයි පැත්තත් එකයි කොහොම හරි කමක් නැහැ. වයර් දෙකම වල දෙපැත්තට දෙන්න. ඉන්ඩිකේටර් ලයිට් එක අමුණ ගන්න 104 වයර් කෑල්ලක් උනත් භාවිතා කරන්න පුළුවන්. මෙතනට මම ළඟ 104 වයර් දැන් නැහැ. මම ඒක නිසා මේ වයර් කෑල්ල භාවිතා කරන්න. මම ඒක අමුණ ගන්න යන්නේ. මම ඒක මෙන්න මෙහෙම අමුණ ගන්නවා. හරි මම ඒක මෙහෙම අමුණ ගන්නවා. මම මේක දැන් අමුණ ගන්න. ඒකට මේ ලයින් එක ඉන් කරන්න ඕන හින්දා ඔහොම තියෙනවා. ඊට පස්සේ මේක පැටින් දාලා මේ පැත්ත අමුණ ගන්නවා. හරි අපි දැන් එහෙනම් මේ වයර් දෙක මේකට සම්බන්ධ කරමු. පාරෙන් එන වයර් දෙක හිතන්න මම මේ ප්ලග් එකට ගහලා ගත්තේ ලයිව් වයර් එක ලයිව් පැත්තට මෙන්න එහෙම අමුණ ගමු. නියුට්‍රල් වයර් එක නියුට්‍රල් පැත්තට මෙන්න මෙහෙම අමුණ ගමු. ඔයගොල්ලන්ට පේනවා ඇති ඉන්ඩිකේටර් එක පත් වුණා. ඒකෙන් කියන්නේ කරන්ට් එක දැන් තියෙනවා කියලා මේකේ. තව දෙයක් තියෙනවා. මේක earth wire ටික සේරම සම්බන්ධ වෙන්නේ මේ පැත්තට. earth wire ටික මේ පැත්තට සම්බන්ධ කරලා පොළවට earth කුල බස්සනවා වල එක දන්නවා ඇති. earth wire ටික මේක සම්බන්ධ වුණා. පොළවට බැස්සුවා. ඒක එතනින් ඉවරයි. neutral wire සේරම මේ පැත්තට සම්බන්ධ වෙන්න ඕනේ. neutral wire ටික මේ පැත්තට සම්බන්ධ වුණාට පස්සේ අපේ පරිපත වලින් අපේ මේ බ්‍රේකර් වලින් තමයි විදුලිය අවුට් කරන්නේ. බෙඩ්රූම් වලට කාමර සාල්ලෙට වැරන්ඩ එකට එහෙම අපි මේක බෙදා ගන්න සෙගිට් ටික මෙතනින් තමයි ඒ වයර් ටික සේරම සම්බන්ධ වෙන්නේ. අපි වයරින් කරලා ගේන ලයිව් වයර් ටික සේරම සම්බන්ධ කරන්නේ මෙන්න මේ බ්‍රේකර් ටිකට. අපි මේක චෙක් කරලා බලමු එහෙනම් වැඩ කරනවද කියලා. නියුට්‍රල් එක අපි මේක නියුට්‍රල් එක සෙට් කරගමු. නියුට්‍රල් එක මෙන්න මෙහෙම නියුට්‍රල් එකට සම්බන්ධ කරගමු. මේක එකින් එක චෙක් කරලා බලමු. අපි මේක එකට මොන් කරගන්නවා මෙහෙම. එකත් හරි. මේකත් හරි. මේකත් හරි. මේකත් හරි. බලමු මේක ට්‍රිප් වෙනවද කියලා. හරි ට්‍රිප් වුණා. ඔයාලට ඇහෙනවා ඇති. ඒක පාත් වෙන්නේ නැහැ. ඒක ට්‍රිප් වෙනවා.
අපේ වැඩේ සාර්ථකයි. මම ඔයගොල්ලන්ට තවත් වීඩියෝ එකකින් ගේන්නම් කොහොමද සාමාන්‍යයෙන් ගියක් වයරින් කරගන්නේ කියලා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔබට සුබ දවසක්.